බොහොම ටික කාලයයි මේ අපේ තරුණකම තියෙන්නේ. බොහොම පුංචි කාලයයි. දැන් මේ වයසක අම්මලාට තාත්තලාට පුළුවන්ද ශ්‍රම දාන කරන්න පුළුවන්ද? දැන් බෑ. හේතුව වයසයි. මේ ශ්‍රමය දන් දෙන්න පුළුවන්කම තියෙන එකම පිරිස කවුද? තරුණයෝ. ජීවිතේ මේ භද්‍ර යෞවනය අවදිය තමයි කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය පින්වත්නි උඩු යටිකුරු කරගන්න පුළුවන් වෙන්නේ. අපි අපේ ජීවිතෙන් වැඩක් ගන්න හදනකොටම 35යි. අර කාලෙම ගෙවිලා තියෙන්නේ මොකේද? අපේ බෝධිසත්වයෝ ලොව්තුරා බුදුරජාණන් වහන්සේ 35 වෙනකොට වැඩ අරගෙනත් ඉවරයි. අර කියනවා නේද 35 වෙනකොට මිනිස්සෙකුට ගෙයක් දොරක් තියෙන්න ඕන, දරුවෙක් ඉන්න ඕන, වාහනයක් තියෙන්න ඕන කියලා. කොල්ලෝ බඳින්නෙත් 30න් 33න් විතරනේ. 35 වෙනකොට මේ ගොඩනගා ගන්න ඒවා ඉවරයක් වෙලා තියෙන්න ඕන. 35 වෙනකම්ම වනස ගන්න එක නෙමේද කරන්නේ. 35 වෙනකම්ම නැති වෙන එක නෙමේද කරන්නේ. ජීවිතේ පුරුදු වෙන්න. වෙනත් අධිෂ්ඨානශීලී වෙන්න. තරුණකම තරුණ අවදිය කියලා කියන්නේ හොඳට වැඩ ගන්න පුළුවන් කාලයක්. මම ඊයේ කොළඹ බණක් කියලා මෙහෙන් එනකොට දැන් පාන්දර 5යි. මේක ඉවර වෙච්ච ගමන් ආයෙ කොළඹ යනවා මොරටුවට. හවස 4ට ආයෙ බණක්, රෑ 7ට ආයෙ බණක්. මේ ඉතින් 2027 මාර්තු වෙනකන් එක දිගට මෙරට පිට රට බණ. කොච්චර කාලයක්ද මේක කරන්න පුළුවන්? මේ කාලේ විතරයි. ඇයි මේ තරුණ මහත්තුරු මේ ඔරොත්තු දෙන කාලයකින් වැඩ ගන්න නැත්තේ? නිදි මරන්න පුළුවන් කාලේ බුදිය ගන්නෙ මොකද? ජීවිතේ ඒ ඒ අවදියට ගැලපෙන කටයුතු කරන්න හම්බෙන්නේ සීමිත කාලයක් විතරයි. ඒ කාලෙන් හොඳට ප්‍රයෝජන ගන්න. ජීවිතේ හැමදාම ඉගෙන ගන්න හම්බෙන්නේ නැහැ. දැන් මේවා නම් තේරිලා ඇත්තේ දැන් ඔය කසාද බැඳලා ඉන්න අම්මලාට තාත්තලාට. ළමාකම තියෙන්නේ පොඩි කාලයයි. ඉගෙන ගන්න තියෙන්නේ පොඩි කාලයයි. ජීවිතයටත් අපිටත් යමක් කරගන්න තියෙන්නේ අවුරුදු 10ක විතර පොඩි කාලයක් විතරයි. අර මගමානවක ජාතකයේ තියෙන මග කුමාරයාට සක්විති රජකම ලබන්නත් හේතු වුණේ මොනවාද? ශ්‍රමය දන් දීපු එක. අපේ මේ තරුණ මහත්තුරුන්ට මතකද කවද්ද අන්තිමේට ගිහිල්ලා පන්සලේ බෝමලු ඇමදුවේ? කවද්ද අන්තිමේට ගිහිල්ලා පන්සලේ චෛත්‍ය මලු ඇමදුවේ? පොඩි කාලයක් තුල මේ කරගන්න තියෙන දේවල් අතර ඇත්තෝ ඇබ්බැහි වෙලා ඉන්නවා. හරියට හුරු වෙලා ඉන්නවා. මං නිතර හාමුදුරුවනේ බන්ධනාගාරවල බණ කියන්න යනවා. එතකොට හම්බෙන අවුරුදු 19, 20, 21 ඒ තරුණ උදවිය පිරිස් සෑහෙන්න හම්බෙනවා. මම ඇහුවා දවසක් කොල්ලෙක්ගෙන්, මට දැහත් තට්ටිය දීපු කොල්ලද කොහෙද? මම ඇහුවා මොකටද ඔයාට හුරු වුනේ? මේ පැතිවල ගංජා ගහනවද කොල්ලෝ නැතුව ඇති මං හිතන්නේ. බොහෝ පැතිවල ඕවා තියෙනවා. අර අයිස් පිළිකාවක් වෙලා. එතකොට ඒ විදිහට බොහෝ මත්ද්‍රව්‍ය ජාති තියෙනවා. පොඩි පැටව් හාමුදුරුවනේ ඉස්කෝලේ 8 9. මේ 10 පන්තියේ කෙල්ලෝ සිල්ලා පාට වතුර බෝතලෙට අරක්කු දාගෙන ගෙනල්ලා බීලා. බෝතලේ සිල්ලා පාට හින්දා පේන්නේ 10 පන්ති. මෙහෙම කියනකොට කියයි අපරාධ කතා කරන්න ඕනේ නෑ හාමුදුරුවනේ, අපේ ළමයි නම් ඔහොම නෑ කියලා. දන්නේ නෑ නේද? මේ හතේ පන්තියේ පොඩි උන්ගේ සාක්කුවල දුම්කළ පළුයි හුණු පැකටුයි. ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. පාන් කාලක්වත් කා ගන්න පණ නෑ. එවුන් කලන්තේ දානවා හාමුදුරුවනේ අරුවා තියාගෙන ඉඳලා. ඔරොත්තු දෙන්නේ නෑ. ජීවිතේ පුරුදු වෙන්න. මේක අර තරුණයා කියනවා. ඒ අර තරුණයන්ගේ භාෂාවෙන් හාමුදුරුවනේ හැම එකක්ම කරේ ආතල් එකට කියලා. කිසිම කෙනෙක් මත් වෙන්න නැති වෙන්න ඕවා කරන්නේ නෑ. මම මේ කියන්නේ මේ පිළිකාවක් වගේ වෙලා තියෙන මේ ප්‍රශ්නය. මොකක්ද ඒ ආතල් එක කියන්නේ? සතුට, ඒ තෘප්තිය හොයන විදිහ. ගොඩක් නේ දැන් මේ පැතිවල බොනවද හාමුදුරුවනේ? නෑ. ඇත්තටමයි අහන්නේ. කසිප්පු නැතුව ඇති මං හිතන්නේ මේ පැතිවල. නෑ, බොහෝ පැතිවල තියෙනවා ඒක. ඒ තාත්තලාගෙන් අහපුවහම මොකටද ඔය කරන්නේ? ඒත් තියෙන්නේ අර උත්තරේමයි. කිසි හේතුවක් නෑ. ඔහෙ දන්නේ නැද්ද කියලා තමයි පටන් ගන්න. නමුත් මිනිස්සු සහ මේ තරුණ මහත්තුරු මේක මේ මහා බරපතල සමාජමය ප්‍රශ්නයක්. මේවා හොයන්නේ ඒ තරුණයන්ට ගෙදරින් සතුටක් නෑ. ඒ තරුණයන්ට ගෙදරින් තෘප්තියක් නෑ. වෙනද මේ පවුල තුලින් ලැබෙන්න ඕන සැනසීම, සතුට, තෘප්තිය මේ හැම එකක්ම නැති වුණාම අර මත්ද්‍රව්‍ය වගේම තමයි ඊළඟ ප්‍රශ්නය. මේ ගෙවල් වල තියෙන කතන්දරේ, පවුල් ආරවුල්, අම්මගේ තාත්තගේ මතභේද. පොඩි එකා බඩේ ඉන්න දා ඉඳන් තාත්තගේ කැත පුරුද්දක් තමයි කුණු හarp කියන එක. ළමයි දැන් මෙතන ඉන්න අම්මලා තාත්තලා හිතන්න ඕනේ ජීවිතේට ළමයෙකුට ඇහෙන්න ඔය කටෙන් කුණු හarpයක් කියලා නැද්ද? කුණු හරප පගෝදි ගණන් පළල ඇති මේ වෙනකොට ළමයි ඉස්සරහ. එකක් ඇයි? කොච්චර අම්මා තාත්තා තඩි ගහගෙන අඬ දබර වෙලා තියෙනවද? මේ මිනිස්සු මේ ලෝකෙට තමන්ගේ රැකියාව, තමන්ගේ දර්ශනය, වංශය, කුලය ඔප්නංවන්න හැදුවට මිනිස්සු පවුල තුල ෆේල්. මිනිස්සු පවුල නඩත්තු කිරීම තුල මිනිස්සු අසමත්. මතක තියාගන්න, හරියට පවුල නඩත්තු කරගන්න බැරි වුණාම පින්වත් නේ මේ ඛේදවාචකය තමයි ඔය වලස්මුල්ල පැත්තේ අපේ පොඩි හාමුදුරු කෙනෙක්ගේ අයියා කෙනෙක්. අර දැන් ඔය O level A level කරන ළමයි පන්ති කට් කරනවනේ සාමාන්‍යයෙන්. ඒක කොළුකමට කරන එක. කොල්ලෝ ගිහිල්ලා තිබ්බා ඔය පැලකට ඔය මොනා හරි අරක්කු මොනා හරි බොන්න. කොහොම හරි අර අන්තිමේට ආපු කොල්ලා ඉනිමගේ භාගයක් බහිනකොට වැටිලා සුසුම්නාව ඩැමේජ් වුණා. තේරුම් ගන්න ඕනේ මේ අවධිය තුල මේ පවුල කියන එක කොච්චර වැදගත්ද? පවුලේ සමාජිකයෝ අපෙන් ඈත අපෙන් එළියට යන්නේ ඇයි? පවුලේ තෘප්තිය නැති වුණාම, පවුල තුල සතුට නැති වුණාම, පවුල තුල ආදරය නැති වුණාම මග ඇරෙනවා. අර දැන් අවුරුදු 8ක් විතර ඇති අර ගෙදර යනකොට අර කොල්ලා ඉන්නවා මුත්‍රා බටයක් ගහගෙන රෝද පුටුවට වෙලා. කවුද බලන්නේ? අම්මයි තාත්තයි. තාත්තා කියනවා හාමුදුරුවනේ ඒ වයසේ එදා ඒ පැලේ හිටපු අනිත් සේරම දැන් බැඳලා රස්සා කරනවා. ළමයි ඉන්නවා. හැබැයි අර ගොඩක් දැන් ඔය. ළමයි දුවලා ඉන්න ගෙවල් වල බලන්න. එක ගෑනු ළමයෙක් මට වොයිස් මැසේජ් එකක් එවලා තියෙනවා, හාමුදුරුවනේ පුළුවන් වෙලාවක මේක අහන්න කියලා. ඒක මම ඇහුවා. තාත්තා බනින එකක් තියෙන්නේ. මම ඇහුවා ඇත්තටම තාත්තද කියලා. මේ තමන්ගේ ලෙයින් මසින් ජාතක කරපු දරුවට ඔය පිට මිනිස්සු පාවලා දීලා බයින්නේ නැද්ද කෙල්ලොන්ට? මේ තමන්ගේ දුවට වෙන මිනිස්සු පාවලා දීලා බයිනෝ. කවුද බනින්නේ? තාත්තා. මේ බොහොම සද්දට කියනවා තොපිට තියෙන්නේ මකුල් විසේ කියලා. මේ තමන්ගේ දුවට කොහොමද එහෙම කියන්නේ? එහෙම තමන්ගේ දුව කොහොමද එහෙම අපහරණයට ලක් කරන්නේ? මොකක්ද තියෙන තාත්තගම? ඊට පස්සේ ඉතින් අවුරුදු 17න් විතර පැනලා යන එක අහන්න දෙයක් නෙමෙයි. තිත්ත වෙලා තියෙන දරුවන්ට ගෙවල් දොරවල්. කුණුහරුප අහන්නේ බඩේ ඉන්න දා ඉඳන්. ජීවිතේ පුරුදු වෙන්න. බොහොම ටික කාලයක් තියෙන පින්නතුනේ මේක. මං බණ කියනකොට මැරෙන්න පුළුවන්. ඔය ඇත්තෝ බණ අහනකොට මැරෙන්න පුළුවන්. අද ඉඳන් අධිෂ්ඨාන කරගන්න. කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. කිසි කෙනෙකුට කුණුහරුපයක් කියන්න එපා. කවුද දන්නේ? කවද වෙනකන් කතා කරන්න පුළුවන් වෙයිද? කවද වෙනකන් මේ කන් දෙක ඇහෙයිද? එනිසා සත්පුරුෂ පින්නතුනි, කාලෙකින් ලැබිච්ච මනුෂ්‍ය ආත්ම භාවය තුල ඔය අපිට හිමි අවදිය තුල හිමි දේවල් නොකරොත් ගැටලුව තමයි අර වයසට යන්න යන්න කුහකකම වැඩිනේ. මේ පැතිවල එහෙම නැතුව ඇති බොහෝ පැතිවල එහෙමයි. වයසට යන්න යන්න ඔහොම කියනකොට ළඟ ඉන්න වයසක කෙනා දිහා බලන්න එපා. වයසට යන්න යන්න අනෙක රුස්සන්නේ. හොඳම දේ තමයි වයසට යන්න යන්න කොච්චර කෙරුවත් ගුණයකුත් නෑ. ඇයි ඒ? අර ඕක තමයි කියන්නේ දත් තියෙන කාලේ මස් කන්න ඕන කියලා. අර තරුණ කාලේ අවදිය තුල කළ යුතු දේ නිසි පිළිවෙලට කරලා තිබ්බේ නැත්තම් බුදුහාමුදුරු උගන්වන්නේ කාලේන ධම්ම සාකච්ඡානේ කාලේන ධම්ම ශ්‍රවණ කලට මේවා කරලා තියෙන්න ඕන. එතකොට පරිණතකම ඇති වෙනවා. පරිණතකම ඇති වෙන්නේ අත්දැකීම් තුල මිසක්කන් මේ ඔටෝමැටිකලි වයසට යනකොට එහෙම නෙමෙයි. අර සමහරක් ගෙවල් වල ඉන්න අම්මලා තාත්තලා පින්නතුනේ අර ගෙදර කණ්ඩ බොණ්ඩ දෙන දරුවා ගැන වචනයක්වත් කියන්නේ නෑ. ඒ ළමයින්ට ඒ මුණුබුරොන්ට කවදාවත් ආදරය දක්වන්නෙත් නෑ. හැබැයි අර එනවනේ නේද අවුරුද්දකට සැරයක් ඔය සීනි 250ක් කිරිපිටි පැකට් එකක් සරමත් චීත්තයක් හැට්ටයක් අරගෙන ඈත ඉන්න දරුවෙක් එනව නේද? අර අම්මට ලොකු කවුද? හැමදාම ගෙදර ඉන්න කෙනාද පිටින් එන කෙනාද? අවුරුද්දකට සැරයක් අර දරුවා ආපුවාම මෙහි තියෙන සේරම කියනවා පින්නතුනි දවස් දෙකක් විතර අරගෙන. කොටවනවනේ. අර පොඩි උන්ට පැත්තටවත් එන්න දෙන්න. පේනවද වයසට ගියපුවාම ඇති වෙන ඒවා? ඔය මේ අනවබෝධය තුලින් මේවා කරනකොට මං හිතන්නේ මේ පැති වලත් සිල් සමාදන් වෙනවා ඇති. එක අම්මා කෙනෙක් හාමුදුරුවනේ අර දස සිල් ගන්නකොට රත්තරන් බඩු එල්ලගෙන ඉන්නේ නෑනේ. මං කියන්නේ අර තරුණ කාලේ තමා මේවා කරන්න හොඳම කාලේ. පෙහෙවස් සමාදන් වෙන්න සුදුසුම කාලය මොකද්ද? ඒ කාලේ මොනාද තියෙන ප්‍රශ්න? මොනාද තියෙන ගැටලු? හරි ඒ කාලේ හොඳට මේක වැටුණහම අය අමුතුවෙන් ගන්න දෙයක් නෑ. ජීවිත කාලයක් එකම ලෙවල් එකකට ඉන්න පුළුවන්. ඒ මෝඩකමේ තරම කොච්චරද කියනවා නම් අර දසසිල් සමාදන් වෙන රත්තරන් බඩු ගලවලා හාමුදුරනේ පොඩි පැකට් එකකට දාගෙන ඉනේ ගහගෙන. කරේ නෑ කොහෙද තියෙන්නේ? මං බලාගෙන හැම වෙලේම අර අත තියාගෙන ඉන්නවා ඉනට. ඇයි ඒ? ඇත්තනේ ඉතින් ඉනේ රත්තරන් බඩු තියෙනකොට කාටද ඉනට අත යන්නේ නැත්තේ? දැන් පවුමක් 3,00,000යිනේ. පවුම් කාලක් එහෙම තිබ්බොත් එහෙම කොච්චරද? ඒ හින්දා මතක තියාගන්න, අත්හැරීම කියන එක ප්‍රගුණ කරන්න පුළුවන් වෙන්නේ, පුරුදු කරන්න පුළුවන් වෙන්නේ තරුණ කාලය තුල විතරයි. දැන් ගෙවල් වල ඉන්නකොට කියනවා නේද ඔය අපිට ඉඩම් ඕනේ නෑ, අපිට ගෙවල් ඕනේ නෑ. එහෙම ඒවා ගැන ගාණක් නෑනේ. නමුත් විවාහ වෙලා තැනක් පිළිවෙලක් ආවට පස්සේ අවුරුදු 30 විතර වෙනකොට අපි සම්පූර්ණ අනිත් පැත්තට හැරෙන්න පටන් ගන්නවා. අපි සම්පූර්ණ නොමගට යන්න පටන් ගන්නවා. අර පැහැදිලිද කළ යුතු කාලේ මොනවා කරන්න ඕන ඒවා නොකරපුවාම ඇති වෙන ගැටලු. එහෙමයි කියලා දැන් අර හෙට ඉඳන් කිරි බොන කාලේ බත් කන්න යන්න පටන් ගන්න එපා. බොහෝම ක්‍රමානුකූලව පිළිවෙලට ජීවිතේ පටන් ගන්න. රටක් ලෝකයක් වෙනස් කරපු ධර්ම කාරණයක් තමයි පින්නතුනි උදේට ගෙවල් වල පැන් පූජා කරන්න කියපු එක. උදේට ගෙවල් වල තරුණ මහත්තුරු පැන් පූජා කරනවා. බුද්ධ පූජා කටයුතු කරනවා. කොච්චර ප්‍රතිඵලදායකද, කොච්චර විශිෂ්ටද කියලා කියනවා නම් පින්වත්නි සමහර අම්මලා ෆොටෝ ගහලා එවලා තියෙනවා. දැන් ඔය මෙතන ඉන්න තරුණ මහත්තුරු දරුවෝ කල්පනා කරන්න ඕන අම්මා තාත්තා ගෙදර ඉන්නවා නම් අපි කවද්ද මේවා කෙරුවේ කියලා. එවලා තියෙනවා හාමුදුරුවනේ කොල්ලට අවුරුදු 21යි ආන් ටැප් එක ගාව තාත්තගේ රෙදි හෝදනවා කියලා. අවුරුදු 21යි. මේක හැදෙනවා. තරුණයෝ මේ යුගයේ පුදුම විදිහට බණ අහනවා. පන්සලට ගියොත් නම් මට ඔව් ඇත්තටම පන්සලට යනකොට නම් මෙහෙම යන එක හොඳයි කියලා හිතලා තියෙනවා. ඒ හැම වෙලේම 25ක් 30ක් විතර දැහැත් තට්ටි උස්සගෙන පන්සලේ. බණවලටම ආරාධනා කරන්නට නෙමෙයි. දඩබ්බරකම් කරපු උදවි ඇවිල්ලා කියනවා හාමුදුරුවනේ වෙච්ච දේ හිතා ගන්න බෑ. මේ වෙනස තේරුම් ගන්න බෑ. අපි හිටපු හැටි ඉන්න හැටි හිතන්නවත් බෑ. මේක ඔබ වහන්සේට කියලා යන්න ආවේ. මහ දෙයක් නෙමෙයි. මම අහනකොට ඒ ඇත්තෝ කරන්නේ උදේ නැගිටලා බුදුහාමුදුරුවන්ට පැන් ටිකක් පූජා කරන එක විතරයි. පින් සිද්ධ වෙන්නේ නැද්ද? පින් සිද්ධ වෙනවා. අහනකොට කරන්නේ උදේ නැගිටලා ගෙන් එළියට බහින්න කලින් අම්මටයි තාත්තටයි වඳින එක විතරයි කරන්නේ. පන්සල් යන්නේ සිල් ගන්නෙ නෑ. හැන්දෑවේ හාමුදුරුවනේ වෙනද 10 11 වෙනකන් 12 වෙනකන් ගෙදර ආවේ නෑ. අතන කැරම් ගහනවා, මෙතන කාඩ් ගහනවා, මෙතෙන්ට යනවා, අරකගේ පැලට යනවා, මේකගේ පැලට යනවා කිය කියා හිටපු අපි. අම්මා තාත්තත් එක්ක බත් කණ්ඩ ගෙදර එනවා. ඒ අවදිය හොඳට පැහැදිලි කරගෙන තියෙනවා. මෙහෙම දේශනා කරන්න. අම්මා තාත්තා එක්ක නිදා ගන්න වෙන්නේ බොහොම පොඩි කාලයයි. අම්මගෙන් තාත්තගෙන් බත් කටක් කණ්ඩ වෙන්නේ ජීවිතේ පොඩි කාලයයි. අම්මා තාත්තා එක්ක හුරතල් වෙන්න තියෙන්නේ බොහොම පුංචි කාලයයි. කවද්ද අන්තිමේට මතක තියෙන්නේ ගිහිල්ලා ඔය අම්මා තාත්තා වැළඳගත්ත කාලයක් මතකද? මේ මගේ අම්මේ මගේ තාත්තේ කියලා තුරුල් කරගත්ත කාලයක් තියෙනවද? අම්මට තාත්තට මතකයක් තියෙනවද? මගේ දුවේ මගේ පුතේ කියලා කොල්ලා කෙල්ල වැළඳගත්ත කාලයක්? මොකවත් නෑ. අර පහුගිය දවස්වල තාත්තා කෙනෙක් මගෙන් අහනවා, හාමුදුරුවනේ කොල්ලට අවුරුදු 16යි, කොල්ලා ටිකක් හොඳටම මුරණ්ඩුයි. ඔය අපේ මේ ගම් වලට වඩා පින්වතුනි නාගරික පරිසරය තුල මේක හොඳටම වැඩි. හොඳටම මුරණ්ඩු. මං ඇහුවා මොනාද මුරණ්ඩු කියලා දෙන්නේ? හාමුදුරුවනේ කියන එක අහන්නේ. කොච්චර එපා කිව්වත් ෆෝන් එක පැත්තකින් තියන්න නෑලු. දැන් ඔහොම ඔය ගෙවල් වල ඔය තියෙන ලැයිස්තුවක් ආපු ගමන් කාමරේ දොර වහ ගන්නවලු. මං ඇහුවා කොල්ලා මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා තියෙන්නේ. නෑ එහෙමනම් නෑ හාමුදුරුවනේ, අපේ මං ඒ කියපු විදිහටම කියන්න. එහෙම ගැලපෙන්නේ නැති හින්දා ඒ විදිහට කියන්නේ නෑ. ඒ අපේ නෝනා මේ හැම වෙලේම කට ඉඹිනවා. ඒකේ ගැටලුවක් නෑ කිව්වා. අම්මගේ වැඩේ මොකද්ද? කොල්ලා කට ඉඹින එක. මම ඇහුවා තාත්තගෙන් කොල්ලා මුරණ්ඩු වෙන්න වෙන්න තාත්තා මොකද කරන්නේ? එතකොට කියනවා හාමුදුරුවනේ මං ටිකක් තදේට ඉන්නවලු. මහා ගොන් කතාවක් තියෙනවා ගෙවල් වල මෝඩකම් මෙව්වා. අර කවුරු හරි ටිකක් තදට ඉන්න ඕන නැත්තම් කියන එක අහන්න නෑලු. දෙන්න බෙදාගෙන ඉන්න අර හොඳට ඉන්නවලු මං තදට ඉන්නවලු. කවද වෙනකන්ද දරුවොත් එක්ක තදට ඉන්නේ හොඳට ඉන්නේ? තෙරේ ඒලෙවල් ලිව්වට පස්සේ. පින්නතුනේ ජීවිතේ පුරුදු වෙන්න හැම එකකම තියෙන්නේ බොහොම පුංචි කාලයයි. තදට ඉන්න කාලයක් නෑ. දරුවගේ වැරදි ලැයිස්තුවක් කියාගෙන ගියපු තාත්තගෙන් මම ඇහුවා. අර මේ පැති වල බොන්නේ නැති හින්දා මේ ප්‍රශ්න මේ පැති වලට අදාළ නෑ. මං කියන්නේ බොන පැති වලට තමයි මේක වළංගු වෙන්නේ. ඒ හින්දා කට්ටිය වැඩි ඇඟට ගන්න එපා. මං ඇහුවා කවද්ද අන්තිමට කොල්ලගේ ඔළුව අත ගෑවේ? තාත්තට මතක නෑ. මතක් කරන්න බලන්න මම්මයි කොල්ලගේ ඔළුව අත ගාපු දවස. කවද්ද අන්තිමට කොල්ලට බත් ටිකක් කැව්වේ? මතක නෑ. කවද්ද අන්තිමට කොල්ලා තුරුල් කරගත්තේ? මතක නෑ. ඇයිද අර හැන්දෑවට කෙලලා ගිහපුවම තුරුල් කරගන්න පුළුවන්ද? කවද්ද අන්තිමට කොල්ලත් එක්ක ගිහිල්ලා පන්සලේ බෝමලු ඇමදුවේ? ජීවිත කාලෙවත් මෙව්ව කරලා නෑ. ඒ වුණාට කොල්ලගෙන් බලාපොරොත්තු වෙන්නේ මොනවාද? ගුණ යහපත්කම්. කොල්ලගෙන් බලාපොරොත්තු වෙන්නේ මුරණ්ඩු නැතිකම. අම්මගේ වැඩේ මොකද්ද? ගෙට ගොඩ වෙන පාරයක් පාසා කට ඉඹින එක. හැම මිනිස්සෙකුටම හැම දරුවෙකුටම තියෙන්න ඕන පින්නතුනේ හොඳ පෞරුෂයක් තියෙන්න ඕන. පෞරුෂය හීන වුණහම තමයි අර වෙන වෙන දේවල් වලින් අර කොල්ලා කියපු ආතල් එක හොයන්න යන්නේ. පෞරුෂයක් තිබ්බොත් කවදාවත් මත්ද්‍රව්‍ය පාවිච්චි කරන්නේ නෑ. හොඳ අභිමානයක් තිබ්බොත් කුණු හරපයක්වත් කියන්නේ නෑ. වැඩිපුරම ඔය මුරණ්ඩුකම් කරන්නේ කවුද? අර අවධානය අඩුවෙන් දරුවන් අපේ හාමුදුරුවෝ දන්නේ නැති ඉස්කෝලවල ඉන්න හින්දා මේවා හොඳට හොයලා බලන්න හාමුදුරුවනේ. වැඩිපුරම කුණු හරප කියන්නේ වැඩිපුරම දඩබ්බරකම් කරන්නේ අර සමාජ අවධාන පව් ඒ දරුවෝ. ඒ දරුවෝ අවධානයක් හොයනවා. ඇයි ඒ? කොහෙන්වත් අවධානයක් ලැබෙන්නේ නෑ. ජීවිතේ පුරුදු වෙන්න හෙට ඉඳන් දරුවන්ගේ පෞරුෂය නැති කරන්න එපා. අභිමානය නැති කරන්න එපා. ඔය සමහර අම්මලා තාත්තලා කියනවනේ, කියන්නේ නැද්ද ඔය තොපි හැදුවට වඩා හොඳයි නිකන් හිටියානම් කියලා. අපූර්වට කියනවා. මේ දරුවා හදපු මේ සමහර ළමයි කියනවා හාමුදුරුවනේ මේ අප්පිරියා වෙලාලු ඉන්නේ. සමහර ළමයි කියනවා හාමුදුරුවනේ තිත්ත වෙලා ඉන්නේ ඇයි? ඒකේ තරම කොච්චරද කියලා කියනවා නම් ඒ ළමයි කියනවා අම්මටයි තාත්තටයි සාප කරනවා. දෙමව්පියෝ හිතාගෙන ඉන්නේ පිනතුනේ ක්ලාස් පීස් එකට දීලා ඊට පස්සේ ඉස්කෝලේට ඕන ටික දීපුවාම සියල්ල හරි කියලා. අර තරුණිය මට කියනවා හාමුදුරුවනේ දරා ගන්න බෑ, හෙට පන්ති කාඩ් එක ගන්න සල්ලි ඕනේ. තාත්තා අම්මා දෙන්නම රුස්සන්නේ. කොච්චර දරුවෝ මානසික වැටෙනවද? කොච්චර ඔය අවදිය අවුරුදු 13ක 14ක 15ක 16ක ළමයෙක් අය කවදා හදන්නද? අවුරුදු ඔක තේරෙයි අවුරුදු 18 පැන්නට පස්සේ මේක ඉවරයි ඊට පස්සේ. ඒ හින්දා මේ අවුරුදු 8ක් විතර තමා අපිට තියෙන්නේ දරුවෙක්ගේ පැත්ත හදාගන්න. මුළු මහත් රටක ජාතියක අනාගතයක් ඉරණමක් තීරණය කරන්න ඔය ගෙදරින් මං මෙහෙම දේශනා කරේ. පවුල හරි වැදගත් පින්නතුනි නිවන් දකින්න. පවුල හරි වැදගත් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න. මේ පැතිවල නැද්ද අර ඕන තරම් ළමයි ඉන්නකොට මොකේටද ක්ලිනික් එකට බෙහෙත් ගන්න පයින් යන අම්මලා තාත්තලා නැද්ද බස් එකට? ඕන තරම් ඉන්නවා. පවුල හරි වැදගත් මතක තියාගන්න මේ සංසාර ගනුදෙනුවක් එක්ක ගිහිල්ලා විමුක්තිය ලබා ගන්න. ඇයි මං මෙහෙම දේශනා කරන්නේ? ඔය නිවන් මඟ අහුරන ප්‍රබල කාරණයක් තමයි පින්නතුනි ව්‍යාපාදය කියලා කියන්නේ. ව්‍යාපාදය. ව්‍යාපාදය නඩත්තු වෙන්නේ මොකක් එක්කද? කේන්ති එක්ක. තරහව එක්ක. දැන් මෙතන ඉන්න කාටද කේන්තියක් නැත්තේ? ඕන්නම් මෙතන බලන්නත් පුළුවන් දැන්. ඔය ඉන්න පොඩි එකෙක් කෑ ගහන්න පටන් ගන්න ඕනේ. කාටද කේන්ති යන්නේ? පොඩි එකාටද අපිටද? මොකද අර පොඩි උන් කෑ ගහනකොට අපි කුලප්පු වෙන්නේ? නිකමටවත් කෑ ගහන්නේ නෑ නේද? බලා ගන්න තිබ්බ ඔහොම. වැඩිපුරම ඇවිස්සෙන්නේ මේ තරුණ මහත්තුරුද ඔය වයසක අම්මලාද? කණ්ඩ වගේ බලනවා පොඩි එකාගේ අම්මා දිහා. අර බණ අහන එකට බාධාවක් වුණා වගේ. දැන් මම මේ කාරණේ දේශනා කරන්නේ අර පවුල ගැන කියනකොට ඔය ඇත්තෝ හිතනවා ඇති හාමුදුරුවනේ අපේ ගෙවල් වල ඔය කියන විදිහට ඉන්න බෑ, අපිට සහයෝගයක් නෑ, අපිට ඒ විදිහට ඉන්න බෑ. මතක තියාගන්න. අචාන්චා හාමුදුරුවන්ගේ ගෝලයෝ ඇවිල්ලා හාමුදුරුවන්ට කියනවා, හාමුදුරුවනේ අර භාවනා කරනකොට අල්ලපු ගමේ සද්දයක් තිබිලා මියුසිකල් එකක් හරි මොකක් හරි ඒකේ සද්දේ වැඩි. ඇවිල්ලා හාමුදුරුවන්ට පැමිණිලි කරනවා අපිට භාවනා කරන්න විදිහක් නෑ, සද්ද වැඩි. හාමුදුරුවෝ අහනවා ඝෝෂාවේ ස්වභාවය මොකද්ද? මොකද්ද ඝෝෂාවේ ස්වභාවය? ඝෝෂාව වෙන මොකද්ද? ඝෝෂාවේ ස්වභාවය තමයි ඝෝෂාව. හැම එකකම ස්වභාවය අඳුරගන්න. බිරිඳගේ ස්වභාවය අඳුරගන්න. ඝෝෂාවේ ස්වභාවය ඝෝෂාව නම් බිරිඳගේ ස්වභාවය ඔය දැනට පේන්න තියෙන එක. ඔය අප්පිරියා වෙලා තියෙන එක. ඔය මේ පැති වල ගෙවල් වල එකට එක කියනවද නෑ? බොහෝ ගෙවල් වල එකක් කිව්වොත් අනිත් පැත්තට 60ක් විතර කියලා නවත්තන්න. ඊට පස්සේ සුමාන ගානක් පවුල් ප්‍රශ්න. ජීවිතේ පුරුදු වෙන්න. හැම පුද්ගලයෙකුගේම හැම දෙයකම ස්වභාවය අඳුර ගන්න ඕනේ. පව්කාරයාගේ ස්වභාවය මොකද්ද? දැන් මේ වෙනකොට මේ අම්මලාට තමන් කසාද බැඳලා ඉන්න තාත්තලා කී පාරක් කුණු හarpෙන් බැනලා තියෙනවද? මේ පැතිවල සමහරට නැතුව ඇති, බොහෝ පැතිවල එහෙමයි.. මේ හැම අම්මා කෙනෙක්ම වේසි කියලා බැනුම් අහලා ඇති. නැද්ද? නැතුවත් ඇති සමහරට මං කියන්නේ. මේ පැති වල බොන්න නැති හින්දා ඔය ඇත්තෝ දන්නේ නෑ ඒවා. ඕක බොන පැති වල ටිකක් වැඩිපුර තියෙනවා. ඒක මොකක්ද ඒ මනුස්සයාගේ? ඒක අපි මොනා කරන්නද? ඒක ස්වභාවය. ගොඩක් පවුල් ප්‍රශ්න තියෙනවා හාමුදුරුවනේ මේ අනියම් සම්බන්ධ. අනියම් සම්බන්ධතා කියන්නේ අර වෙන කට්ටිය හොයාගෙන යන එක. මේ පැති වල එහෙම නැතුව ඇති බොහෝ පැති වල හරියට තියෙනවා. කොච්චරද කියනවා නම් දැන් මේ මං කාරණා දෙකක් කියනවා මේ දෙක පුළුවන් නම් තේරුම් ගන්න ඕනේ. මේ විදිහට ගියාට පස්සේ තැන් තැන් වලට ගියපුවාම දැන් මේ අම්මලාගෙන් එහෙම ඇහුවොත් කියයි හාමුදුරුවනේ කරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. බහුතරයක් අම්මලාගෙන් අහපුවාම කියනවා හාමුදුරුවනේ දරුවෝ හින්දා ඉන්නේ කියලා. සමහර ගෙවල් තියෙනවා පින්නතුනි ඔය එළියට හිනා වෙලා කතා බහ කරලා චේන් මුදුමාල බ්‍රේස්ලට් වල්ලු කරාඹු දාලා හිටියට එව්වා ගිනි ගන්නවා ඇතුලේ. බිරිඳයි ස්වාමියයි බත් කටක් කාපු කාලයක් මතක නෑ. ස්වභාවය හොඳටම තේරුම් ගත්ත ලංකාවේ බොහොම ප්‍රසිද්ධ ව්‍යාපාරික පවුලක කෙනෙක් මට කතා කරනවා. හාමුදුරුවනේ අපේ මහත්තයාගේ පොඩි හුටපටයක් මට අහු වුණා. මේ මට කලකිරිලා හිටියේ, මට එපා වෙලා හිටියේ. හැම එකකටම මෙහෙම තමයි. එහෙම මාසයක් විතර ඉන්නකොට හාමුදුරුවන්ගේ බණක් අහන්න ලැබුණා. හතර පස් ගමනකට වැඩියෙන් ඇහුවා. හාමුදුරුවෝ කියනම හින්දා පහුවදා උදේ ඉඳන් නැගිටලා පටන් ගත්තලු මොකද්ද? නෑ ඉතින් කියන තරම් ලේසි නෑ කරන්න. ඒ හින්දා නමුත් අමාරු දේවල් කරනකොට ඒ වගේ ප්‍රතිඵල බොහොම දීර්ඝකාලීනයි. අමාරුවෙන් නමුත් කරොත් අර සිංහල බෙහෙත් බොණ්ඩ ටිකක් අපහසුයි. ඒවා ටිකක් කරදරකාරී. නමුත් ලෙඩෙන් නිට්ටාවටම හොඳ වෙනවා. ඒ වගේ තමයි. ඔය ඒ මහත්මිය කියනවා හාමුදුරුවනේ වෙනදට වඩා මහත්තයාට ලං වුණාලු. හිතකින් නෙමෙයි. හිතකින් නෙමෙයි. වෙනදට වඩා සත්කාර කරාලු. සත්කාරවල කෙලවර කොච්චරද කියනවනම් වඳින්නත් හිතුණලු. වැඳලත් දැම්මා කිව්වා. සති 3ක් විතර මේවා කරලා දවසක් මහත්තයාට පෙනිපෙනීම ෆෝන් එක එන කෝල් එකක් එනවලු. මහත්තයාට පෙනිපෙනීම කෝල් එක සයිලන්ට් කරලා අනිත් පැත්ත හැරෙව්වලු. අර මිනිහට තටුපුරුක් කැරෙන්නේ නැද්ද? සද්ද නෑ. මං ඇහුවා කොහොමද ඔහොම හිටියේ? හාමුදුරුවනේ මිනිහාගේ තියෙන පජාතකමට මං මොනා කරන්නද කියලා ඇහුවා. බලන්න අවබෝධය. එච්චරයි කිව්වේ. බිරිඳක් විදිහට ඔය හාමුදුරුවෝ කියන විදිහට මම දැන් කරන්නේ මගෙන් කෙරෙන්න ඕන ටික තමයි මම මේ කරන්නේ. බලාපොරොත්තු වෙන කිසි දෙයක් නෑ. හාමුදුරුවනේ වෙනදට වඩා මං හොඳට සත්කාර කරනවා. දවසක් මනුස්සයා අසනීප වෙලා ඉන්නකොට අරකේ කෝල් එකක් එනවලු ආයේ. ෆෝන් එක ආන්සර් කරාලු. ආන්සර් කරලා කිව්වලු මං මේ වයිෆ් කතා කරන්නේ මහත්තයාට ටිකක් අසනීපයි පස්සේ කෝල් එකක් ගන්න කියලා. කාටද කියලා තියෙන්නේ? අර අනියම් භාර්යාවට. දැන් මනුස්සයා නැගිට්ටට පස්සේ අනියම් භාර්යාව කියන්න ඇතිනේ මෙහෙම එකක් වුණා නෝනා ෆෝන් එක ඉස්සුවා කියලා. අර අක්කා මට කතා කරලා කියනවා හාමුදුරුවනේ මිනිහාට මැහිතෙල් බොන්න හිතලලු තියෙන්නේ. ඇයි? ජීවිතේ ඔය අපි කරන වැරදි ගැන පසුතැවෙන දවසක් එනවා. පශ්චාත්තාප වෙන දවසක් එනවා. හැබැයි එකට එක කරන්න ගියොත් මොකද වෙන්නේ? හරි. දැන් ඔය ඇත්තන්ට මේක දරා ගන්න බැරි නම් මේක අනෙකගේ තියෙන අසත්පුරුෂකම නිසා අපේ තියෙන සත්පුරුෂකම නැති කරගන්න නම් අවශ්‍ය. මොකද කරන්න ඕන? අර හාමුදුරුවනේ මණිකණ්ඨ ජාතකේ මොකද්ද කියන්නේ? නාගයා හැමදාම එනවා. බයට මොකද වුනේ? බාල සහෝදරයා මම බොහොම කෙටියෙන් කියන සහෝදරයා කියනව නෙමේ. ඔය නයා එන එක නවත්ත ගන්න පුළුවන් නාගමාණික් ඉල්ලපන් කියලා. ඉල්ලනවා. දවසක් ඉල්ලුවා, දෙකක් ඉල්ලුවා, තුනක් ඉල්ලුවා, හතරක් ඉල්ලුවා, පහක් ඉල්ලුවා. දවස් හය හතක් ඉල්ලුවා, අන්තිමේ නාගයා පැත්තටවත් ආවේ නෑ. ආයෙ ෂොක් එක ඇයි? අර ආයෙ අහනකොට කියනවා ආයෙ මොකද අවුලෙන් ඉන්නේ නෑ, අර හැමදාම ආපු නාගයා දැන් එන්නේ නෑනේ. ගෙවල් වලටත් ඕක තමයි තියෙන්නේ. අර හැමදාම මිනිහගෙන් ගුටි කන ගෑණි එක දවසක් ආපු නැති වුණාම මෝල් ගහ ඇඟට පෙරලා ගන්නවලු. ඇයි? අම්මලා හුරු වෙලා ඉන්නේ. එහෙමනම් පත්තියන් වෙලා ඇත්තේ හොඳට දැන්. කිසි වෙනසක් නෑ. අර දැන් ඒක නැතුව බෑ වාගේ නිකන්. අර ඔය පුරුදු වෙන්න එපා. අර මොක වුණත් මනුස්සයනේ කියන්න පුරුදු වෙන්න එපා. මොක වුණත් පීඩාකාරී දෙයක් තියෙනවා නම්, වේදනාකාරී දෙයක් තියෙනවා නම්, අසහනයක් ගෙන දෙන දෙයක් තියෙනවා නම් මොකද කරන්න ඕන? අයින් කරලා දාන්න. ඔච්චර වෙන මොකද්ද කරන්නේ? අර ඇඟේ සරව ගෙඩියක් තිබ්බහම හරි කැක්කුමනේ පෙන්න, ඕක මිරිකලා අයින් කරන්න. සුද්ධ කරලම දාන්න. පුදුම සහනයක් දැනේ. කවුද මේවා දේශනා කරන්නේ? බුදුවරු. නේ අර ඉන්නම බැරි නම් මොකද කරන්න ඕන? ඒ අර නිකන් ගෙවන කාලය බොහොම හුදකලාවේ ඉන්න සංසාරේ කරපු පින් කුසල් පිටිපස්සෙන් එනවනේ. නිଷ୍කාරණේ ජීවිත නාස්ති කරගන්නේ නැතුව පුරුදු වෙන්න. විවාහයට කසාදයට ප්‍රථම ඉඳන් ඔය මං අර කියපු විදිහට ජීවත් වෙන්න. මොන විදිහටද මං ඒ කරුණ ටික ආයේ කියනවා. හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. හෙට ඉඳන් කිසි කෙනෙකුට ඔය කටක් කරලා කුණු හරපයක් කියන්න එපා. පුරුදු වෙන්න ඔය මාසෙකට සැරයක් එක ළමයෙකුට අර බැරිද කොපි පොතක් එහෙම අරගෙන දෙන්න. මේ අපේ මේ තරුණ මහත්වරුන්ට මේවා කරන්න පුළුවන්. රුපියල් 150ක් විතර යයි. මාසෙකට සැරයක් එක දරුවෙකුට එක කොපි පොතක් අරගෙන දෙන්න. පින් සිද්ධ වෙනවා. කොච්චර වටිනවද? මහා ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර සැරියුත් හාමුදුරුවනේ එක තල්පතයි එක පන්හිඳයි දන් දුන්නේ. ලියන අකුරක් ගානේ කාටද පින් සිද්ධ වෙන්නේ? අපිට ආශිර්වාද කරයි. මේවා ටික එක්කහු කරගන්න. මේවා ටික හරි ගස්ස ගන්න. මෙහෙම හැදිලා වර්ධනය වෙන පෝෂණය වෙනකොට කවදාවත් හිතකින්වත් අකුසලයක් වෙන්නේ නැහැ. තාත්තා කෙනෙක් කියනවා හාමුදුරුවනේ, කොල්ලා දවසක් ඉස්කෝලේ ඇරලා එනකොට අර බීම බෝතල් දෙකක් අරගෙන ආවලු. ඇවිල්ලා ෆ්‍රිජ් එකෙන් දාලා කිව්වලු කිසි කෙනෙක් මේ දෙකට අත තියන්න එපා. ඇයි ඒ? කොල්ලා හැමදාම කොල්ලා කන්න කලින් බුදුහාමුදුරුවන්ට බීම වීදුරුවක් පූජා කරනවා. බලනකොට මේ අවුරුදු 17 කොල්ලෝ බණ අහනවා. හැමදාම හැන්දෑවටත් බුදුහාමුදුරුවන්ට ගිලන්පස තියෙනවා. රෑ නිදා ගන්න කලින් බුදුහාමුදුරුවන්ට ගිලන්පස තියලා තමයි කොල්ලා නිදාගන්නේ. තාත්තා කියනවා හාමුදුරුවනේ මේ කවදාවත් මේ තුන් හිතකින්වත් හිතපුවා නෙමෙයි. මේ තුන් හිතකින්වත් වෙච්ච දේවල් නෙමෙයි. මොකක්ද මේ වෙනස? ජීවිතේ පුරුදු වෙන්න, බුද්ධවත කරන්න, බුදුහාමුදුරුවන්ට හොඳට සත්කාර කරන්න හුරු වෙන්න. එතකොට මොකද වෙන්නේ? ඔය හිත්වලට කවදාවත් අකුසලයක් එන්නේ නෑ. කවදාවත් ද්වේෂයක් එන්නේ නෑ. තරහවක් වෛරයක් නම් පින්නතුනේ කවදාවත් එන එකක් නෑ, ඇති වෙන එකක් නෑ. පොඩි කාලේ ඉඳන් හැඩ ගැහෙන්න, පොඩි කාලේ ඉඳන් හුරු වෙන්න, මදුරුවෙක්වත් මරන්න එපා. කිසි කෙනෙකුට මේ නියපිටකින්වත් හානියක් කරන්න එපා. මොකද අර මේ අපි මේ කරන හැම එකක්ම කාට හරි රිද්දුවා නම් ඒක අපිට මොකද වෙන්නේ? ඒක අනිවාර්යෙන් අපි රිද්ද ගන්නවා. කාට හරි බැන්නා නම් ජීවිතේ බැනුම් අහන්න වෙනවා. වෛර කරන මිනිස්සු තමයි වෛරයට භාජනය වෙන්නේ. ඊර්ෂ්‍යාව තියෙන මිනිස්සු තමයි ඊර්ෂ්‍යාවට භාජනය වෙන්නේ. හරියට මේ ඊර්ෂ්‍යාව කැතකම කියන එක හාමුදුරුවනේ ගම්වල තියෙනවා. අර අස්වැසුම හම්බ වෙනවද මේ පැතිවල? අර සමෘද්ධිය කියලා දෙන්නේ. මැරෙනවා කවදා හරි අස්වැසුම හින්දා බලන්නකෝ. ඇයි මේ පැතිවල ඉන්නවද අර පොඩ්ඩ බැරි වෙච්ච ගමන් 119 ගහන කවුරු හරි නැතුව ඇති? ඕම් මතක් වෙන ඇති අපේ ගමේ අහවල ආවායි කියලා. මෙලෝ වැලි චාත්තියක් අදින්න බෑනේ කානුවක ඉඳන්. ඊර්ෂ්‍යාව. ළමයෙක් විභාගයකින් පාස් වෙනවට කැමති නෑ. පිට කට්ටිය නෙමෙයි කවුද? අයියාගේ අයියලා අක්කලා පවුලේ උදවිය. පිට මිනිස්සුන්ට මොකද්ද තියෙන රුදාව? අපේ ළමයි විභාගෙන් පාස් වුණාට. පවුලේ උන්ට තමයි ඒවා දරන්න බැරි. මුදිතාව තියෙන්න ඕනේ. මුදිතාව ප්‍රගුණ කරලා තියෙන්න ඕනේ. අනෙකට හරියනකොට සතුටු වෙන්න පුරුද්දක් තියෙන්න ඕනේ. ජීවිතේම කරන්න පද හදන එකයි, ගතු කියන එකයි, කේලම් කියන එකයි, අනෙකා පෙළන එකයි, පීඩාවට පත් කරන එකයි, අපහසුතාවයට පත් කරන එකයි, ලැජ්ජාවට පත් කරන එකයි. වෙන මොනවාද කරන්නේ? මනුස්සයෙක්ගේ වැරැද්දක් දැක්කහම මේ මනුස්සයාගේ හිතක් හැදෙන්න මොකක් හරි කියලා තියෙනවද? පෙළලා තියෙනවද තව? දැන් ඔය ගම්වල කොල්ලෝ හාමුදුරුවනේ ඔය බීඩියක් සිගරට් එකක් බොනවා කියමු කොහාට හරි වෙලා. ඔය සමහර නැන්දලා ඉන්නවා දැක්කොත් එහෙම කියන්නේ කුඩු ගහනවා නෙමෙයි විකුණනවා කියලා කියන්නේ. කනවා ගම් පිටින්. ගිනි තියනවනේ මෙව්වා සේරම. කවදාවත් එහෙම කරුණාවන්ත සිතකින් සිතුවිල්ලකින් බලලා තියෙනවද? නෑ. ඔව් මෙහෙත් ඉන්නවද අර පොඩි උන් ඔය අවුරුදු 17 18 බයිසිකල් ගත්තාම ඉමක් කොනක් පේන්නේ නැතුව යන්නේ. කටක් කරලා කියනවනේ මෙවුන් හැප්පෙන්නේ නෑනේ කියලා කියන්නේ නැද්ද? යටවෙයන් කියලා කියන්නේ. හිතවල තියෙන කැතකම වෙන මොකද්ද? මනුස්සයෙකුට සෙතක් ශාන්තියක් කරන්න පුළුවන් වෙන්නේ මිනිස් වෙලා ඉපදුනහම විතරයි. මනුස්සයෙකුට ආශිර්වාද කරන්න හම්බෙන්නේ මිනිස් වෙලා ඉපදුනහම විතරයි. වැරදි හොයන්න, ගතු කියන්න, කඩා පයින්න, කණ්ඩ පාත් වෙන්න. ඔය බල්ලෙක් තව බල්ලෙකුට හම්බුනහම මොකද කරන්නේ? සෙත් සාන්ති කරනවද කණ්ඩ පයින්නවද? ඒ හින්දා දැම්ම බලු වැඩ කරන්න එපා. කණ්ඩ පයින්න ඕන තරම් ආත්ම තියෙනවා. අකුල් හෙලන්න ඕන තරම් ආත්ම තියෙනවා. අනෙකගේ එක ඩැහැ ගන්න. දැන් බල්ලෝ දෙන්නෙකුට එක බත් ගොඩක් දාපුවහම මොකද වෙන්නේ? පාඩුවේ කනවද මරා ගන්නවද? මේ පැතිවල ඉඩ කඩම් ප්‍රශ්න තියෙනවද නැතුව ඇති? මේ එක අම්මගේ තාත්තගේ දරුවෝ එක ඉඩමට කඩමට මොකද කරන්නේ? ආ දැන් කියමු බලන්න බල්ලොන්ගේ අපේ තියෙන වෙනස. එකටම නෙමේද ඔය මරා ගන්න? ඒ බලුකම් කරන්න ඕන තරම් ආත්ම තියෙනවා. මනුෂ්‍ය ආත්මය තුල පුරුදු වෙන්න. වෙනදට මම මේ ධර්ම දේශනාව වැඩි වෙලා තියන්න දැන් පැයක් ඉවරයි. සබ්බ පාපස්සාකරණ. සියලු පව් නොකළ යුතුය. කුසලස්ස උපසම්පදා කුසල් පමණක් වැඩි දියුණු කළ යුතුය. සියලු පව් වලට ප්‍රතිඵලය තමයි හාමුදුරනේ කුරුණෑගල වත්තක JVP කලබල කාලේ. අර ඒ කාලේ දඩේම යනවනේ. බල්ලොත් උසි ගන්නලා තමයි දඩේම යන්නේ. වත්තේ මහත්තයාගේ බංගලාව තියෙනවා වත්ත මැද්දේ, මුරවාඩිය තියෙනවා ඉස්සරහ. අර මනුස්සයා මොකද කරන්නේ? බල්ලෝ උසි ගන්නගෙන ගිහිල්ලා කලවැද්දේ මොකක් හරි ඉත්තෑවෙක් මීමැන්නෙක් පතුරු ගහගෙන එන්න ඇති. ඇවිල්ලා උයලා. හොඳ මෙහෙම කියනකොට මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවලා ආවායි කියලා වැත්තන්ට. ඒ කාලේ අර වාඩි කියලා කියන්නේ වාඩියනේ බිමනේ උයන්නේ. ඒ කාලේ ගෙවල් වල ලිප තියෙන්නේ බිම. කොහොම හරි අර බල්ලා ඒ හිටපු බල්ල ගොඩෙන් එක බැල්ලියෙක් අර මනුස්සයා නාගෙන එනකොට අර මස් අට්ටිය කාලා.. අර මිනිහා දැක්කා බැල්ලේ කටලය කනවා. මොකද කරේ? හාමුදුරුවනේ බැල්ලි අරගෙන බැල්ලිගේ කකුල් දෙකෙන් සමහර කොල්ලෝ ඉන්නවා පුදුම විදිහේ බල්ලොන්ට ගහනවා. පෙන්නන්න බෑ. බල්ලගේ ඇඟට රතිඤ්ඤා කරල් දානවා. ඒ තියෙන තිරිසන් ගති සංසාරේ කවදනම් ආයෙ පින්නතුනේ මේවා ගෙවන්නද? පොඩි කාලේ ඉඳන් පුරුදු වෙන්න. මදුරුවෙක්වත් මරන්න එපා. ඒ වගේ ප්‍රතිඵල අපිට ආපහු එනවා පින්නතුනි, පෙර කරපු අකුසල්. පුළුවන් තරම් වළකින්න, වචනයකින්වත් සංසාරෙ දිග්ගස්ස ගන්න එපා. අර මනුස්සයා බැල්ලිගේ කකුල් දෙකෙන් අල්ලගෙන ළඟ තිබ්බ පොල් ගහේ ගැහුවා. පළවෙනි පාර ගහලා දෙවෙනි පාර ගහනකොට බඩේ හිටපු පැටව් සීසීකට විසික්කා වෙලා. ගානක්වත් නෑ. අර බලන්නකොනේ කර්මයේ තියෙන මහත. ඔය කියනව නේද නූලෙන් බේරුණා කියලා. ඒ පෙර කරපු කුසල් හිතපු නැති විදිහට වුණා කියනවනේ. පෙර කරපු අකුසල් ඔය දුක් විඳින්න වෙන්නේ එහෙමයි. අර වත්තේ මහත්තයාට එනවා පාර්සලයක්. පාර්සලේ දෙන්නේ වාඩියටනේ. වාඩියෙන් තමයි ගිහින් දෙන්නේ. කොල්ල පාර්සලේ අරගෙන බංගලාව ළඟටම ගිහිල්ලා කොල්ලා මොකද කරේ? මේක ඉඹලත් බැලුවා. මුට මේක දෙන්න හිතෙන්නේ නෑ. කොල්ලට හිතෙනවා මේක කඩලම බලන්න ඕන. මොකද කරන්නේ? පින්නතුනි කරුම එක මහතර බංගලාවට ආව පාර්සලේ මේ පැටියා වාඩියට අරගෙන ගිහිල්ලා කඩනවා. මොකද්ද ඇතුලේ තිබ්බේ? බෝම්බයක්. අර ඩොක්ටර් කෙනෙක් විස්තරය කිව්වේ කියනවා හාමුදුරුවනේ දවසක් බංගලාවට යනකොටලු බැල්ලි ගහේ ගහලා බඩේ හිටපු පැටවුගේ අර කෑලි එල්ලි එල්ලි තිබ්බලු ජනෙල් කූරු වල. හාමුදුරුවනේ මේ කොල්ලගේ මොළ කෑලි තිබ්බලු බිත්තිවල. මේ හැම එකක්ම මදුරුවෙක්වත් මරන්න එපා කියන්නේ ඒකයි. අනෙක පීඩාවට ලක් කරන්න එපා. අනෙක අපහසුතාවයට පත් කරන්න එපා. වෛරය නැති කරන්න පුළුවන් එකම ආත්මය මනුෂ්‍යාත්භාවය. ක්‍රෝධය නැති කරන්න පුළුවන් එකම ආත්භාවය මොකද්ද? මැරෙන්න කලින් තරහ නැති කරලා මැරෙන්න. මැරෙන්න කලින් වෛරය නැති කරලා මැරෙන්න. අවසාන කාරණය. ගෙවල් වල අම්මා තාත්තා එක්ක ඉන්න තියෙන වෙලාව එක එකා එක්ක බොණ්ඩ යන්න දාගන්න එපා. මට ආයේ මීට වඩා කියන්න තේරෙන භාෂාවක් නෑ. දූ දරුවෝ එක්ක බත් කාලා බුදිය ගන්න තියෙන වෙලාව මට මේ හමුදා කඳවුරත් ළඟ තියෙන හින්දා මේක කියලාම දාන්න හිතෙනවා. ආයේ ගිරිතලේ බණ වලට කියන එක්කුත් නෑ. මේ මට මං කොහෙද හමුදා කඳවුරක දේශනාවකට ගියා. කොහොමත් මේ ආයතනයේ ප්‍රධානියා නිරන්තරයෙන් පවුල් වලින් පැමිණිලි එනවනේ. කියනවා හාමුදුරුවනේ මං කියපු විදිහටම කියන්න. මෙවුන් ගෙදරට පඩියවත් දෙන්නේ නෑනේ. කවුද කියන්නේ? ඒ සීఓ සර් කියන්නේ. හාමුදුරුවනේ බිරින්දෑවරු කතා කර කර කියනවා මොනවාද? ආවට ගෙදර ඉන්නේ නෑ. ගොඩක් හමුදාවේ මහත්තුරු ගමට යනකොට අර හාවු වගේ ඉන්නවනේ ගම් වල බලාගෙන මොනා කරන්නද? අර හන්දියට යනවා බස් එකට එක්කන් එන්න. ඔච්චර තමයි වැඩකට කියලා කරන්නේ. අර දවස් 9 10ම ඉන්නේ මිනිහත් එක්ක. සමහර ඔය සීఓ සර්ලා කියලා තියෙනවා හාමුදුරුවනේ බිරිඳ බත් එක බෙදලා බලාගෙන ඉන්නවා රෑ කණ්ඩ ගෙදර එනකන්. කෙලලා පැලිලලු ගෙදර එන්නේ. අවසානයේ වැඩට යන්න. අල්ලපු ගෙදරින් රුපියල් 2000 ඉල්ලා දෙන්නේ කවුද? බිරිඳ. අවුරුදු 16ක් හමුදාවේ. තව වෙනකන් උළු අස්සේ මුඩට බිත්ති බැඳලා නෑනේ. ලෝන් ගත්තලු. මට මේක කැම්ප් එක ඇතුලේ වගේ කියා ගන්න තිබ්බනම් තව ටිකක් හොඳට කියන්න තිබ්බා. මොකටද ලෝන් අරන් තියෙන්නේ? අර දෙනකමට ගත්ත මිසක්කන් ඌමනා කරපු දෙයක්වත් නෑ අන්තිමේට. පඩිය 60 70ක් හම්බුණාට.. ළමයාට මස් කිලෝ එකක් ගේන්න වෙලාවක් නෑනේ. ඇයි? ලෝන් එකට කැපෙනවලු. මේක තමයි කොතනත් කතන්දරේ. ජීවිතය පුරුදු වෙන්න. දරුවොත් එක්ක නාන්න, කණ්ඩ, නිදා ගන්න, තුරුල් කරගන්න තියෙන වෙලාව එකදු පිටස්තරයෙක් වෙනුවෙන් ගෙවන්න එපා. බිරිඳ එක්ක උයන්න, කණ්ඩ, කතා කරන්න ගෙදර ඉන්න තියෙන වෙලාව. ඔය සමහරක් තරුණයෝ කියනවා අර මම ගියේ නැත්තම් එතන ඒක වෙන්නේ නෑලු. අපි ගියේ නැත්තම් උන්ට පෙවෙන්නේ නැද්ද? එහෙම එකක් නෑ. ඕකට කියන්නේ මෝඩකම කියලා. අපේම ප්‍රේයන් අමතක කරලා ගිහිල්ලා කොහෙවත් යන මිනිස්සු සතුටු කරන්න ගියපුවාම අන්තිමේට කවුද ඉන්නේ? මොකක් හරි වුණාම අම්මයි තාත්තයි බිරිඳයි විතරයි පින්නතුනේ. වෙන කිසි කෙනෙක් නෑ. ඔය නිකන් කකුලක් එහෙම කඩාගෙන බලන්නකෝ මං කියනවට. කවුරුවත් ඉන්නවද? අම්මයි තාත්තයි බිරිඳයි විතරයි. තියෙන එකක් විකුණලා හරි අපිව නඩත්තු කරන්න එමින්. ඕක ඉතින් තේරෙන්නේ මොකක් හරි වුණාට පස්සේ හොඳේ. ඒ හින්දා කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම තුල හරි හොඳට ඉන්න. සත්පුරුෂයෝ විදියට ඉන්න. කල්යාණ මිත්‍ර ඇසුරු කරන්න. එපා වෙච්ච අප්පිරිය වෙච්ච කෙනෙක් ඉන්නවා නම් අයින් කරලා දාන්න, පිදිය යුත්තන් පුදන්න. හොඳ මිනිස්සු විතරක් ඇසුරු කරන්න. කවදාවත් ඇසුරු කරන්න එපා අනෙකා ගැන අපිට ඇවිල්ලා කේලම් කියන මිනිස්සු. කවදාවත් ඇසුරු කරන්න එපා අනෙකාගේ ඇද අපිත් එක්ක කියන මිනිස්සු. මතක තියාගන්න ඕන හොඳ. කවදාවත් ඇසුරු කරන්න එපා අනෙකාගේ වැරදි අපිත් එක්ක කියන මිනිස්සු. ඒ මිනිස්සු ඊළඟ තප්පරේ මොකද කරන්නේ? අපේ ඌව සේරම අනෙකට කියනවා. ඒ හින්දා අනේක වාරයක් සිහිපත් කරන්න, කාලෙකින් ලැබිච්ච මනුෂ්‍යාත්මභාවයේ ඔය අතපය හතර හොඳට වැඩ, ඔය ඉන්ද්‍රිය ටික පිනවන්න, ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය දළදා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන් ආනිසංසයෙන් මේ අම්මලාට තාත්තලාට ලැබේවා සාදු කියලා පතන්න. මේ උතුම් වූ මේ ජාති මහා පුදුම විදිහේ වාරි කර්මාන්තයක් පින්නතුනේ මේ ගිරිතලේ වැව. මේ වැව් ඉස්මත්තේ මෙහෙම ධර්ම දේශනාවක් සංවිධානය කරපු අපේ හාමුදුරුවන්ටත්, ඒ වගේම මගේ මේ විශ්වවිද්‍යාලේ මගේ සමකාලීනයත් මෙතන ඉන්නවා. මේ අපේ හමුදාවේ මහත්තුරුන්ටත් පොලිසියේ මහත්තුරුන්ටත් ඒ නොයෙක් සංවිධානවල උදවියටත් ඉතින් මේ වගේ තැනක හැන්දෑවක බණ ටිකක් කියා ගන්න තිබ්බනම් මං හිතන්නේ නෑ මේ අම්මලා තාත්තලා මෙච්චර පීඩාවෙන් ඉඳී කියලා. නමුත් ඔය කොහොම තමයි තියෙන වෙලාවේ කලාවේ හැටියට අපි මේ කටයුතු යොදාගන්නේ, සකස් කරගන්න. ආපු ගියපු උදව් කරපු සියලු දෙනාට අනේක වාරයක් පින් සිද්ධ වේවා. සියලු දෙවියන්ට පින් අයිති වේවා. අම්මට තාත්තට පින් සිද්ධ වේවා. මිය ගිය සියලු දෙනාට පින් අයිති වේවා. රට ජාතිය ආගම බේරගන්න එදා ඉඳන් අද වෙනකන් ජීවිත පරිත්‍යාගයෙන් කටයුතු කරපු කරන අභීත රණවිරුවන්ට පින් කුසල් හේතු වාසනා වේවා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් ඔබ අප සෑම සියලු දෙනාටම අමා මහ නිවන සාක්ෂාත් කරගන්නට මේ පින් පාරමිතාවක් වේවා සාදු කියලා පින්.